Hello guys, ඔන්න මම ගොඩක් කාලෙකින් ආව වීඩියෝ එකක් අරගෙන ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද C drive එකට කෙලවිලාම යන වෛරස් එකක් හදන හැටි. ඉතින් මේක පුංචි වෛරස් එකක් පුංචි කෝඩින් එකක් තියෙන. ඉතින් මේ වෛරස් එකෙන් C drive එක delete වෙලා යනවා. ඊට පස්සේ ඉතින් operating system එකට අවුල් වෙනවා. ඉතින් C drive එක delete වුණාට පස්සේ ඉතින් operating system එක තියෙන විදිහකුත් නැහැ. ඉතින් මම මේ වෛරස් එක ඕපන් කරලාවත් නැහැ. මොකද ඕපන් කරොත් ඉතින් මගේ C drive එක ඉවරයිනේ. C drive එක කිව්වේ මෙන්න මේ partition එකට Windows install කරලා තියෙන. ඉතින් අපි බලමු කොහොමද මේ වෛරස් එක හදන්නේ කියලා. හරි ඉතින් මේ වෛරස් එක හදන්න ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම notepad එක ඕපන් කරගන්න ඕනේ. notepad එක ඕපන් කරගත්තට පස්සේ පොඩි කෝඩින් එකක් ටයිප් කරගන්න තියෙනවා. ටයිප් කරගන්න මේ ඔයගොල්ලන්ට ඉතින් copy කරලා paste කරගත්තා නම් ඇති. පල්ලෙහාම description එකේ pin කරපු comment එකක් විදිහටත් දාලා තියෙනවා. මෙන්න මේ කෝඩින් එක ඔයගොල්ලෝ ඒක copy කරන් ඇවිල්ලා paste කරගන්න. ඉතින් මම මේ කෝඩින් එක ඔයගොල්ලන්ට තව පොඩ්ඩක් පේන්නත් එක්ක font ටික lock කරගන්න. පේනවා ඇති කියලා හිතනවා. නැත්නම් තව ටිකක් lock කරගන්නම්කෝ. හරිද මෙන්න මේ කෝඩින් එක තමයි අපි මේ වැඩේට පාවිච්චි කරන්නේ. පුංචි කෝඩින් එකක්. මේකෙන් වෙන්නේ C drive එක delete වෙලා යනවා. ඒ වගේම C drive එක delete වුණාට පස්සේ ඉතින් operating system එකට මොනවා වෙනවද දන්නෙත් නැහැ. ඉතින් මේක ඉතින් මං open කරලා බලලා නැහැ. කරොත් ඉතින් මගේ C drive එක ඉවරනේ. ඔයගොල්ලන්ට කරන්න පුළුවන් Windows ගහන්න තියෙන computer එකට ඉතින් මේ virus එක හදලා දාලා open කරලා බලන්න පුළුවන් කොහොමද වැඩ කරන්නේ කියලා. නැත්නම් ඉතින් pen එකකට දාලා auto run වෙන්න හදලා වෛරස් එක වෙන කම්පියුටර් එකකට ගහලා auto run වෙන්න මේ auto run කරලා delete කරන්නත් ඔයගොල්ලන්ට පුළුවන් ඒ කම්පියුටරේ C drive එක. හැබැයි ඉතින් ඔයගොල්ලන්ට pen එක පාවිච්චිට ගන්න පුළුවන් වේද කියලා දන්නේ නැහැ. මොකද auto run වෙන්න හැදුවට පස්සේ ඔයාගේ කම්පියුටරේටත් ගැහුවට පස්සේ ඔයා කම්පියුටරේ C drive එක delete වෙලා යනවා. ඒක නිසා ඔයගොල්ලෝ කැමති විදිහකට කරලා බලන්න. ඉතින් නැත්තම් ඔයගොල්ලෝ Windows ගහන්න තියෙන කම්පියුටර් එකට දාලා බලන්න. හරි ඉතින් මේක save කරගද්දී ඔයගොල්ලෝ save කරගන්න කැමති තරක් ඉස්සෙල්ලාම දෙන්න. ඉතින් මම මේක desktop එකේ save කරගන්නවා. and desktop එකේ file එක ඇතුළට දාලා file එක ඇතුලේ දැන් ඔයගොල්ලෝ මෙතන file name එකට කැමති නමක් දෙන්න. මම දෙනවා මේකට C drive මේක delete කියන එක ඉතින් මේ සම්පූර්ණ වචනේ උන්නේ මම නිකන් ගහගත්තා. හරිද ඔයගොල්ලෝ නම ගහගත්තට පස්සේ අන්තිමේටම .bat කියලා type කරගන්න simple අකුරු වලින් save as type එක all file දෙන්න. encoding එක UTF internet අවුලක් නැහැ. තියෙන එකම දෙන්න. ඊට පස්සේ මේක save දෙන්න. save දුන්නාට පස්සේ ඉතින් මේක අවුලක් නැහැ close කරලා දාන්න. ඊට පස්සේ ඔයා file එක save වෙන්න දාපු file location එකට ගිහිල්ලා බලන්න virus එක හැදිලා තියෙනවා. මෙන්න මේ වගේ වෛරස් එකක් තමයි තියෙන්නේ icon එක. දැන් මම මේක පොඩ්ඩක් lock කරලා පෙන්නන්නම්. මේක තමයි වෛරස් එක. බැරි වෙලාවත් මේක ඔයාගේ වැඩ කරන PC එකේ open කරන්න යන්න එපා. C drive එක delete වෙලා යයි. ඔයගොල්ලෝ Windows ගහන්න තියෙන PC එක මේක run කරලා බලන්න. ඊට වෙන දේ ඉතින් මටත් comment එකක් විදිහට දාන්න. එහෙනම් ඉතින් මේක තමයි වීඩියෝ එක. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, subscribe කරන්න channel එක. එහෙනම් අපි ගියා.